අපිට හරින් කෑව නේද? වතුර බොන්න නැතුව හිටියනේ. දැන් හරිනේ. ඉක්කයි මායි ගාලු ගියා. ඉක්ක දාලා මං ආවා. එක ගමනක් නෙවෙයි ළමයෝ 7 ගමනක්වත් කියන්නේ. ඉක්කාව ඇති වෙන්නේ ශීලපායී සතුන් තුළ පමණයි. මේ ඉබේ සිදුවන ක්‍රියාවලියක්. මහා ප්‍රාචීරයේ පේශි ගැස්මක් නිසා සොර තන්ත්‍ර එකවර වැසී යාමෙන් ආවේනික ශබ්දයක් විදිහට මේක ඇති වෙනවා. බොහෝ වෙලාවට මේ තත්ත්වය අධිකව පිරුණු ආමාශය. ආමාශය තුළ හුලම් පිරීම. ඒ වගේම ක්ෂණිකව ආහාර ගැනීම. ආමාශය තුළ ක්ෂණිකව සිද්ධ වෙන උෂ්ණත්ව වෙනස් වීම නිසා ඇතිවෙන්න පුළුවන්. සීතල වතුර වීදුරුවක් පානය කිරීම එක්වර හුස්ම පිට කරන්න නැතුන් 3 පාරක් හුස්ම ගැනීමෙන් සාමාන්‍ය ඉක්කාවක තත්ත්වයක් නම් තප්පර කිහිපයකදී සුව වෙනවා.